ආයුබෝවන් යාළුවනේ. ඔයාලව සාදරයෙන් පිළිගන්නවා ටෙච් ඇන්ඩ් ගීක් YouTube channel එකට. අද මම ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙන්නේ Kinemaster video editor app එක ඔයාගේ PC එකට download කරගන්න කොහොමද කියලා. වීඩියෝ එකට යන්න කලින් කියනවා මගේ channel එක ඔයා තාම subscribe කරලා නැත්නම් දැන්ම පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එක subscribe කරන්න කියලා. හරියමු දැන් අපි වීඩියෝ එකට. යාළුවනේ ඉස්සෙල්ලම Google Chrome එක open කරගන්න. ඊළඟට මෙතන search කරගන්න MSI player කියලා. ඊළඟට මෙන්න මේ නිල් පාට අකුරු ටික click කරන්න. ඊළඟට මේ බටන් එක ක්ලික් කරලා ඩවුන්ලෝඩ් කරගන්න. හරි යාළුවනේ ඩවුන්ලෝඩ් වුණා. අපි මේක ඕපන් කරගමු. මේ රන් ෆයිල් එක අපි එක්ස්ට්‍රා කරගන්න ඕන. මේ තියෙන අපේ ඇප්ලිකේෂන් එක. මේක අපි PC එකට ඉන්ස්ටෝල් කරගන්න ඕන. මෙතන ඔයාලට ඉන්ස්ටෝල් කරන්න ඕන තැන හදාගන්න පුළුවන්. ඊළඟට මෙතන තියෙන ඉන්ස්ටෝල් now කියන එක ක්ලික් කරන්න. හරි යාළුවනේ දැන් ඉන්ස්ටෝල් වෙනවා. හරි යාළුවනේ අපේ MSI player එක install ඉවරයි. හරි යාළුවනේ අපේ player එක open වුණා. window अपना इतने सिंगिंग क्लिक करना इतना सिंगिंग क्लिक करना යාළුවනේ මෙතන ඔයාගේ Gmail එක ටයිප් කරගන්න. මම මගේ එක ටයිප් කරගන්නවා. ඊළඟට next දෙන්න. ඊළඟට ඔයාගේ Gmail එකේ password එක මෙතන ටයිප් කරලා next දෙන්න. යාළුවනේ මේකේ අරටම ගිහිල්ලා අයියා Gmail එක ක්ලික් කරන්න. ඊළඟට එක්ස්පෙක්ට් කරන්න. හරි යාළුවනේ ඊළඟට Play Store එකේ සර්ච් කරගන්න Kinemaster කියලා. ඊළඟට මේක ඉන්ස්ටෝල් කරගන්න. හරි යාළුවනේ ඉන්ස්ටෝල් වෙන්න පටන් ගත්තා.
හරි යාළුවනේ ඉන්ස්ටෝල් වෙලා ඉවරයි. අපි මෙතනින් දැන් බෑක් වෙමු. ඊළඟට මේ Kinemaster එකේ අයිකන් එක උඩ ක්ලික් කරන්න. එතකොට Kinemaster එක ඕපන් වෙනවා. මෙතනට ඕකේ දෙන්න. මෙතනට allow දෙන්න. මෙතන ස්ටාර්ට් දෙන්න යාළුවනේ. හරි යාළුවනේ දැන් ඔයාට ෆෝන් එකේ වගේම PC එකේ Kinemaster එකේ වීඩියෝ එඩිට් කරන්න පුළුවන්. මේ වීඩියෝ එක අඩුපාඩු තියෙනවා නම් පල්ලෙන් කමෙන්ට් කරන්න. ඔයාගේ යාළුවන්ට මේක වැදගත් වෙනවා නම් ෂෙයා කරන්න. හරි යාළුවනේ අද මම දැන් මේ වීඩියෝ එක නවත්තනවා.